ඉතින් වෙනදා වගේම ඔයාලා අදත් එකතුලා ඉන්නවා Anytiplk channel එකත් එක්ක. ඉතින් අද මම කෙටි වීඩියෝ එකක් ගෙනලා තියෙන්නේ වෙනදා වගේ ටිකක් long type එකේ වීඩියෝ එකක් නෙමෙයි. ඉතින් මේ වීඩියෝ එකේදී මම කතා කරන්න යන්නේ මොකක්ද කියලා දැනටමත් දන්නවා. thumbnail එකේ දැක්කා. ඉතින් මම ඔයාලට විශේෂයෙන් වැදගත් වෙන shortcut keys 5ක් ගැන කියලා දෙනවා. Google Chrome පාවිච්චි කරනවා නම් ඔයාලා. ඉතින් Google Chrome පාවිච්චි කරනවා නම් විතරක් මේ වීඩියෝ එක බලන්න කියලාත් මම කියනවා. ඉතින් ඔයාලා හැමෝටම මේක වැදගත් වෙයි කියලා හිතලා තමයි මම ගෙනාවා. ඉතින් අපි යන් එනම් පළවෙනි shortcut key එක මොකක්ද කියලා බලන්න. ඉතින් ඒකට මම මුලින්ම Google Chrome එක on කරගන්නවා. ඉතින් Google Chrome එක on කරගත්තාන් පස්සේ ඔයාලා මොනවා කරත් මෙන්න මෙතන මේ ධන ලකුණ ඔබලා තමයි අලුත් tab එකක් දාගන්න. මෙන්න මේ ඉතින් ඕකට mouse එක ගෙනිහිල්ලා මෙතෙන් මෙන් ගෙනිහිල්ලා ඉතින් ඕක ක්ලික් කරලා එහෙම tab එක දාන්න ඕනේ නැහැ. ඉතින් පළවෙනි shortcut key එක විතර මම කියලා දෙන්නේ කොහොමද new tab එක ඉක්මනින්ම හදාගන්න කියලා. ඉතින් ඒකට හරිම සරල දෙයක් තියෙන්නේ control එකයි T එකයි ඔන්නෝම press කරන එක. control එකයි T එකයි එකට ඔබන්න ඕනේ නැහැ. control එකේ බුවා T එකේ බුවා control එකේ බුවා T එකේ. ඉතින් control එක ඔබා ගන්න ඊට පස්සේ අපිට ඉතින් T ඔබාන යන්න තියෙන්නේ. ඉතින් ඒකට tab පටපට ගාලා හැදීගෙන යනවා. ඊට පස්සේ මම ඔයාලට කියලා දෙනවා කොහොමද new incognito tab එකක් හදන්න එක. ඉතින් ඒ කියන්නේ ඔයාලා incognito tab එකක් දාලා ඒකේ search කරන්නේ අපේ history එකේ save වෙන්නේ නැහැ. ඉතින් ඒක මොකක්ද දන්නව ඇති. ඔයාලා ඒක ගන්න වෙනදට mouse එක ගෙනලා මෙතෙන්ට ගිහිල්ලා මේ තිත්තු නොබලා new incognito window කෙනෙක් ඔබන්න ඕනේ. ඒක ඔබන්න නැතුව අපිට පුළුවන් සරලවම control shift n ගහලා මෙන්න මේ විදිහට ලේසියෙන්ම new incognito tab එකක් දාගන්න පුළුවන්. එහෙනම් අපි යමු ඊළඟට. දැන් ඔයාලට මම කියලා දුන්නා ඉස්සෙල්ලා tab ගොඩාක් කොහොමද දාගන්නේ කියලා. දැන් මේ tab 100ක් විතර එනවා කියන්නේ අපේ RAM එක බොනවා ඇත්තටම. RAM එක මාර විදිහට use වෙනවා. මම තව tab පාවිච්චි කරලා වෙන්නන්න. ඉතින් මේ tab ගත්තේව ඔක්කොම ආපහු දැන් අපිට අයින් කරගන්න ඕනේ කියනවා. ඒකට මේ එකින් එක tab ඔය මෙහෙම කාල්නාසි කරගන්න ඕනේ නැහැ. ඉතින් ඒකට අපිට ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන් shortcut key එකක් තියෙනවා. control එකයි W එක. මම ඒකත් ඔයාලට කරලා පෙන්නනවා මෙන්න මේ විදිහට. control ලැබුවා W. ඊට පස්සේ ඉතින් අපි control ඔබාගෙන ඉන්නේ. W විතරයි බොහොම යන්න තියෙන්නේ. එතකොට පට ගාලා මේ ටික close වෙලා යනවා. හැමෝටම වැදගත් වෙයි කියලා හිතෙන එකත් අයක වඩත් වෙනවා. හැමෝටම වෙනවා. ඒ කියන්නේ දැන් ඔයාලා මොකක් හරි වීඩියෝ එකක් බල ඉන්නවා වෙන්න පුළුවන්. නැත්නම් මොකක් හරි වෙබ්සයිට් එකක මොනවා හරි දෙයක් කර ඉන්නකොට එකපාරට අත්තර දීමකින් ටක් ගාලා Chrome එකම close වෙලා යනවා. ඉතින් අන්න ඒ වගේ වෙලාවට ඒක ටක් ගාලා ගන්න නම් කියන්නේ වහන්සේ ඉන්න ඕනේ. history වලට ගිහලා එතනින් අන්තිමේට ගිහපේ ගෝල හැමෙම ගොඩක් නටන්න ඕනේ. එච්චර නටන්න දෙයක් නැහැ. ලේසිම shortcut කීයක් තියෙනවා. ඉතින් අපි දැන් බලමු ඒක කොහොමද කරන්න කියලා. ඔයාලා ඉතින් කියන්නේ Google Translate එකේ. එතකොට මම දැන් එකපාරට මෙහෙම මගේ ඉතින් close වෙනවා. මම දැන් ඉතලා close කරලා පෙන්නන්න. ඊට පස්සේ අපි දැන් ආයෙ මෙහෙම ගත්තන් පස්සේ අපිට ඒකට යන්න ඕන නම් අපිට කරන්න තියන්නේ control එකයි shift එකයි T එකයි ඔබන්න. අන්න දැක්ක. එතකොට ඔයාලා අන්තිමට තිබු tab එකට යන්න පුළුවන්. ඉතින් ඒක පට්ටම ලේසි. ඒක මේ history වලට ඊට නටන්න දෙයක් නැහැ. ඒකෙන් ඒක විදිය ගත්තා ඒක. ඉතින් ඒක ආයෙ පෙන්නන්න ඕනේ නැහැ. කරලා බලන්න. මම දැන් මේ කියනකොටත් ඔයාලට Chrome එකෙන් ඔයාලා මේක බලන්න ඔයාලා කරලා බලන්න පුළුවන්. තාම වැදගත් shortcut එකක් විදියට මට හම්බුන එකක් තමයි මේ search කරන එක. ඒ කියන්නේ දැන් ඔයාලා මොකක් හරි දැන් මම මෙතනම ගන්නත් පුළුවන්. නැත්තම් මම Wikipedia එක ගන්නම්කෝ. ඔන්න දැන් ඉතින් අපිට අවශ්‍ය ඊගිරි ගැන විස්තර ඔක්කොම. ඉතින් දැන් ඔයා මොකක් හරි විස්තරයක් හොයනවා මේ වගේ ටෙක්ස්ට් ගොඩාක් තියෙන සයිට් එක මොකක් හරි දෙයක් හොයනවා කියන්නේ සාමාන්‍ය පාසල් වැඩකට හරි ඒවා කැම්පස් එකේ ඉන්න එක වෙන්න පුළුවන් කවුරු හරි ඔෆිස් වැඩකට හරි මොකක් හරි එකට වෙබ්සයිට් වලට යන්න වෙන අවස්ථා තියෙනවා. ඉතින් ඒ වගේ වෙලාවට මේක ගොඩාක් කිව වෙලාව යවන්න නැතුව අපිට පුළුවන් නම් ඉක්මනින්ම මේකේ තියෙන වචනයක් දෙයක් ඉක්මනින්ම හොයාගන්න. දැන් හිතන්නකෝ දැන් මෙතන තියෙනවා බුද්දිස්ට් කියලා. මම මේක කොපි කරගන්නම්කෝ. ඔයාලට කරලා පෙන්නන්න ලේසි වෙන්න. ඉතින් අපිට පුළුවන් control එකයි F එකයි මෙන්න මේම ගන්න. ඔන්න ඕක තමයි shortcut key එක. control එකයි F එකයි. එතකොට අපිට මෙන්න මේ වගේ පොඩි search box එකක් එනවා. ඉතින් අපිට පුළුවන් ඒකෙදි අපිට ඕන මොකක්ද word එක කියලා type කරගන්න. දැන් මම ඉස්සෙල්ලා බුද්දිස්ට් කියන එක copy කරගත්තා. මම මේක මෙන්න මේ විදිහට paste කරනවා. ඒක paste කරපු ගමන් මොලට පේනවා මෙතන ඒ බුද්දිස්ට් කියන වචනේ තියෙන හැම තැනකම අපිට highlight වෙලා පෙන්නනවා. මෙන්න මේ විදිහට. ඉතින් මේක ඇත්තටම ගොඩාක් වටින tool එකක්. ඇත්තටම ගොතේ වටින tool එකක් තමයි මේක මේ Chrome එකේ තියෙන. ඔයාලා මොනවා කරත් ඔයාලට ඇත්තටම මේක ගොඩක් lazy වෙයි කියලා මම හිතනවා. ඉතින් ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් තව දෙයක්. දැන් ඔයා හිතන්න ඔයාලට මොකක් හරි වෙබ්සයිට් එකක් ඕනේ ඔයාට bookmark එකක් තියාගන්න. ඉතින් bookmark තියෙන හැටි දන්නව ඇති. එනවාට ඒකෙත් මම shortcut එකක් කියලා දෙන්න තමයි දැන් යන්නේ. දැන් හිතන්න ඔයාලට Google Translate මම ගන්නම්කම ඒක ලේසි වෙන්නේ. Google Translate එකේ ඔයා දැන් ඉන්නේ. දැන් මෙතන ඔයාලට හැමදාම මේක පාවිච්චි කරන්න ඕනේ. ඉතින් එතකොට මෙතෙන්ට ඔයාලට එන්න ඕනේ. එතකොට අපිට පුළුවන් මේකට bookmark එකක් තියන්න. bookmark එකක් කියලා කියන්නේ දැන් පොතක් කියලාදී bookmark තියන්නේ. දැන් නැති පොත් කියන අයඩුයි bookmark මොනවද කියලා දන්නේ නැති එනොත් ඇති. මෙන්න මේ star mark එක ගෙබුවම් පස්සේ අපිට පුළුවන් මේ bookmark එකක් තියාගන්න. ඉතින් bookmark එකක් තිබ්බම පස්සේ අපිට පුළුවන් ලේසියෙන්ම අපි මෙන්න මේ line එකේ අපිට සේරම ඒ bookmark තියපු website ටික බලා ගන්න පුළුවන්. එතකොට අපිට ටක් ගාලා ඒව ඇක්සස් කරන්න තමයි ඒව දාගන්න. ඉතින් ඒකක් ලේසියෙන්ම ගිහලා දැන් මෙතන මේ ටික් කර කර නටන්න ඕනේ. අපිට පුළුවන්
ෂණිකව මේ බුක්මාර්ක් එකක් දාගන්න කන්ට්‍රෝල් එකයි D එකයි. අනෝක තමයි අපේ අවසාන ෂෝට්කට් කී එක. ඉතින් මේක රිමූව් කරන්න ඔයාලට ආයෙත් දාලා පෙන්නන්න කන්ට්‍රෝල් එකයි D එකයි. දාලා අපිට පුළුවන් අපේ ෆෝල්ඩර්ස් තියෙනවා. දැන් මගේ දැන් ෆිල්ම්, TV, bookmarks, all bookmarks එහෙම තියෙනවා. ඉතින් ඒකදී අපිට ඕන එක මේ bookmark එක ෆෝල්ඩර් එක සිලෙක්ට් කරලා එහෙම ඩන් දෙන්න තියෙන bookmark එක දාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මේ අදවම ගෙනා නිකන් බේසික් ෂෝට්කට් කීස් කීපයක් Chrome පාවිච්චි කරන අයට. ඉතින් මේ වගේම මම ඉස්සරහට වීඩියෝ එකක් ගේන්නම්. ඉතින් මේ channel එකට ඔයාලා තාමත් අලුත් නම් මම අර කලින් කිව්වා වගේම දැන්ම යාට තියෙන subscribe button එක බලලා subscribe කරන්න. ඉතින් ඒත් එක්ක මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඒක අනිවාර්යයෙන් යටින් comment එකක් දාන්න. මම අනිවාර්යයෙන් reply කරනවා. ඉතින් බලන කට්ටිය දන්නවා ඇති ඒකත්. ඉතින් අද මේ කෙටි වීඩියෝ එකකින් ඔයාලා මොකක් හරි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න තමයි මතක කරන්න එපා. ඉතින් අපි අලුත් game වීඩියෝ එකකින් set වෙමු. එහෙනම් අදට සමු ගන්නවා මම නිපුණ දිලිෂා.